සුබ දවසක් ඔයාලා හැමෝටම. ඔන්න අද මම ඔයාලගේ ගෙදරට ආවේ රෙසිපියක් අරගෙන නම් නෙමේ. මම කියලා දෙන ගොඩක් රෙසිපි ඔයාලට හදන්න ඕන වෙන මෙන්න මේ oven එක ගැන අපි අද කතා කරලා දැනගමු. ගොඩ දෙනෙක් මගෙන් අහන ප්‍රශ්න කිහිපයක් තියෙනවා මේ oven එක සම්බන්ධයෙන්. ඉතින් අද මේ වීඩියෝ එක බලලා අපි ඒ සියලුම ප්‍රශ්න වලට විසඳුම් ලබා ගමු. මම මුලින්ම කේක් එකක් බේක් කරපු මගේ මුල්ම oven එක තමයි මේ තියෙන්නේ. දැන් නම් ගොඩක් පරණයි ඒක. හැබැයි තාමත් හොඳට වැඩ කරනවා. මම අදටත් කේක් බේක් කරන්නේ වැඩිපුරම මේ oven එකෙන්. අපි එහෙනම් මුලින්ම කතා කරමු මේ oven එකේ දුනු ගැන. ඕනම oven එකකට උඩයි යටයි දුනු දෙකක් තියෙනවා. අනිවාර්යෙන්ම කේක් බේක් කරද්දි උඩයි යටයි එලිමන්ට් එක පත්තු වෙන්න ඕනේ. මේ ඔයාලට පේන කළු පාට ට්‍රේ එකට අපි කියන්නේ ඩ්‍රිප් ට්‍රේ කියලා. ඒ ට්‍රේ එක අනිවාර්යෙන්ම තෙල් බේරෙන ඕනම කෑමක් බේක් කරද්දි oven එකේ යටම රැක් එකට දාන්න ඕනේ. එතකොට ඔයාලගේ oven එක පරිස්සම් කරගන්න පුළුවන්. ඊට අමතරව මේ ඩ්‍රිප් ට්‍රේ එක ඔයාලට බන් වර්ග පේස්ටි වර්ග බේක් කරගන්න ගොඩක් උපකාරී වෙනවා. මේ තියෙන්නේ ඒ ඩ්‍රිප් ට්‍රේ එක. කේක් බේක් කරද්දි මේ ඩ්‍රිප් ට්‍රේ එක දාන්නේ නැහැ. ඒක අයින් කළා තමයි අපි කේක් බේක් කරන්න ඕනේ. මේ තියෙන්නේ කේක් බේක් කරන්න අපිට oven වලට එන දැල. මේ දැල අපි අනිවාර්යෙන්ම දාන්න ඕනේ oven එකේ මැදින්. එතකොට තමයි හරියටම කේක් එක උඩයි යටයි ලස්සනට බේක් වෙන්නේ. oven එක on කරාම ටිකක් වෙලා යද්දි ඔයාලට පෙනෙයි මේ උඩයි යටයි දුනු දෙක තද තැඹිලි පාටට පත්තු වෙනවා. ඒ කියන්නේ ඔයාලගේ oven එක වැඩ කරනවා. හැබැයි ටිකක් වෙලා යද්දි මේ තද රතු පාටට පත්තු වුණු දුනු දෙක නිකම්ම නිවිලා යනවා. ඒ කියන්නේ oven එක ඕෆ් වුණා කියලා නම් නෙමෙයි. ගොඩ දෙනෙක් මගෙන් අහන ප්‍රශ්නයක් තමයි ඇයි oven එකේ දුනු දෙක මුලින්ම පත්තු වෙලා භාගයක් හරියදී නිමිලා යන්නේ කියලා. normally oven එක එහෙම වෙනවා. මුලින්ම පත්තු වෙලා ඒ උෂ්ණත්වය oven එකේ අපි බේක් කරලා ඉවර වෙනකම්ම රැඳිලා තියෙනවා. දැන් අපි කතා කරමු මේ oven එකේ control buttons මොනවාද කියලා. oven එකෙන් oven එකට මේ control button වෙනස් වෙනවා. මේ තියෙන්නේ oven එක rotisserie section එකට දාලා. මම normally cake bake කරන්නේ මෙන්න මේ section එකේ oven එක තියලා. ඒ section එකේ ඉතුරු buttons වලින් කියන්නේ fan mode එක. මම ඒ fan mode එක නම් දාන්නේ නැහැ. ඊළඟට ඔයගොල්ලන්ට දකින්න පුළුවන් වෙන්නේ උෂ්ණත්ව වෙනස් කරන්න පුළුවන් option එක. මේ oven එකේ නම් cake එකක් bake වෙන්නේ සාමාන්‍යයෙන් 160ක උෂ්ණත්වයකින්. තුන්වෙනි බටන් එකෙන් කතා කරන්නේ oven එකේ පොසිෂන් එක ගැන. ඒ කියන්නේ එලිමන්ට් එක ගැන තමයි කතා කරන්නේ. උඩයි යටයි දුනු දෙක පත්තු වෙන පොසිෂන් එක තමයි මේ තියෙන්නේ. කේක් බේක් කරන්න අපි අනිවාර්යෙන්ම එලිමන්ට් එක උඩයි යටයි පත්තු වෙන්න දාන්නම ඕනේ. හතරවෙනියට ඕගොල්ලන්ට දකින්න පුළුවන් වෙන්නේ ටයිමර් එක. මේ oven එකේ ටයිමර් එක ස්වයංක්‍රීයව ඕෆ් වෙන්න හදලා තමයි තියෙන්නේ. අපි දැන් කතා කරමු හරියටම කේක් එකක් ලස්සනට බේක් කරගන්න ට්‍රේ එක oven එකේ කොතනද තියාගන්න ඕනේ කියලා. ට්‍රේ එක අනිවාර්යෙන්ම oven එකේ මැද්දෙන් මෙන්න මේ විදියට තියාගන්න පුළුවන් සයිස් එකට තමයි අපි oven එකට එන මේ දැල අපි සකස් කරගන්න ඕනේ. ඒ කියන්නේ කේක් ට්‍රේ එක මෙහෙම දැම්මහම oven එකට කේක් ට්‍රේ එකේ ඉඳලා උඩ එලිමන්ට් එකට දුරයි කේක් ට්‍රේ එකේ යට අඩියේ ඉඳලා යට එලිමන්ට් එකට තියෙන දුරයි සමාන වෙන්න ඕනේ. එතකොට තමයි කේක් එක උඩයි යටයි ලස්සනට සමානව බේක් වෙලා එන්නේ. මේ තියෙන්නේ සිංගල් oven එකක්නේ. ඒකේ නම් අනිවාර්යෙන්ම ට්‍රේ එක දාන්න ඕනේ. ඒ කියන්නේ රැක් එක දාන්න ඕනේ උඩේ ඉඳලා තුන්වෙනි තට්ටුවට. තුන්වෙනි තට්ටුවට දැම්මහම තමයි හරියටම කේක් ට්‍රේ එක oven එකේ මැදට යන්නේ. මෙන්න මේ විදියට අපි දෙවෙනි තට්ටුවට දැම්මොත් ඔයාගේ කේක් එක කර වෙනවා. ඒ කියන්නේ යටේ ඉඳලා
එලිමන්ට් එක කේක් ට්‍රේ එකට ගොඩක් දුරයි. එතකොට කේක් එක අමු වෙන්න බලනවා. දැන් උඩ ඉඳලා ගත්තොත් බලන්න ඔයාලගේ එලිමන්ට් එක කේක් එකට ගොඩක් ළඟයි. ඒ කියන්නේ රස්නේ වැඩි. එතකොට කේක් එකේ උඩ ගොඩක් කර වෙන්න බලනවා. අන්න ඒ හේතුව හින්දා තමයි අපි හරියට ට්‍රේ එක oven එකේ මැද්දෙන් තියාගන්න ඕනේ කියන්නේ. ඉතින් මෙන්න මේ වගේ අපි කේක් ට්‍රේ එක හරි මැද්දෙන් දාගමු. මේ තියෙන්නේ oven එකේ කට්ට 4. 1යි 2යි 3යි 4යි. හරියටම 3 වෙනි තට්ටුවේ තමයි අපි කේක් ට්‍රේ එක තියාගන්න ඕනේ. ඉතින් මේ සිංගල් oven එකේ වැඩිපුරම බේක් කරන්න පුළුවන් කිලෝ 2ක ප්‍රමාණයක් පමණයි. මට තවත් oven එකක් තියෙනවා. ඒ oven එකේ options මීට වඩා වෙනස්. ඒ oven එක මීට වඩා ප්‍රමාණයෙන් විශාලයි. අපි ඒ oven එක ගැනත් පොඩ්ඩක් කතා කරලා බලමු. oven එකෙන් oven එකට ඔයාලට තියෙන options වෙනස් වෙනවා. මේ තියෙන්නේ මගේ අනිත් oven එක. මේ oven එක අබන්ස් oven එකක්. කලින් oven එකට වඩා මේ oven එකේ option ටිකක් වෙනස්. මුලින්ම තියෙන්නේ උෂ්ණත්ව බටන් එක. මේ oven එකේ නම් කේක් එකක් හොඳටම බේක් කරගන්න පුළුවන් වෙන්නේ 160ක උෂ්ණත්වයක් දැම්මොත් පමණයි. ඉතින් මම කේක් එකක් බේක් කරන්න දාන්න කලින් අනිවාර්යෙන්ම 160ට උෂ්ණත්වය හදලා තමයි කේක් එක බේක් කරන්න දාන්නේ. ඊළඟට අපිට දකින්න පුළුවන් වෙන්නේ ෆන්ක්ෂන් කීස්. ඒ කියන්නේ oven එකේ එලිමන්ට් එක ගැන කතා කරන්නේ මෙන්න මේ ඔප්ෂන් එකෙන්. උඩයි යටයි දෙකම දුනු රත් වෙන්න දාන්නේ මෙන්න මේ ඔප්ෂන් එකෙන්. කේක් එකක් බේක් කරන්න අනිවාර්යෙන්ම උඩයි යටයි දුනු දෙක පත්තු වෙන්න ඕනේ. මේ තියෙන්නේ ටයිමර් එක. හැම oven එකම වගේ මේ oven එකෙත් ඔටෝමැටිකලි ඕෆ් වෙන ටයිමර් එකක් තියෙනවා. දැන් අපි බලමු oven එකේ ඇතුළ කොහොමද කියලා. මේ oven එකෙත් කේක් ට්‍රේ එක දැල තියාගන්න ඕනේ හරියටම oven එකේ මැද්දෙන්. එතකොට තමයි ඔයාලට ප්‍රශ්නයක් නැතුව ලස්සනට කේක් එක බේක් කරගන්න පුළුවන් වෙන්නේ. උඩ කර වෙන්නෙත් නැහැ, යට කර වෙන්නෙත් නැහැ, උඩ අමු වෙන්නෙත් නැතුව, යට අමු වෙන්නෙත් නැතුව හරි ලස්සනට කේක් එකක් බේක් කරන්න නම් හරි මැද්දෙන් oven එකේ දැල අපි තියාගන්න ඕනේ. දැන් ඔයාලට දකින්න පුළුවන් වෙන්නේ oven එකේ ස්විච් එක ඔන් කරාට පස්සේ උඩයි යටයි එලිමන්ට් එක පත්තු වෙන හැටි තමයි මේ ඔයාලට පේන්න තියෙන්නේ. ටිකක් වෙලා ගියාට පස්සේ මෙන්න මේ වගේ නිවිලා යනවා. හැබැයි ඒ කියන්නේ oven එක ඕෆ් වුණා කියලා නෙමෙයි. අපි සිලෙක්ට් කරන උෂ්ණත්වය කේක් එක බානකම්ම ඒ විදියටම තියෙනවා. ඒ වගේම තමා තවත් වැදගත් කාරණයක් තියෙනවා කියන්න. oven එකෙන් oven එකට උෂ්ණත්වය වෙනස් වෙනවා. මගේ oven දෙකේම උෂ්ණත්වය 160ක් වුණාට ඔයාලා ගෙදර තියෙන oven එකේ උෂ්ණත්වය ඊට වඩා වෙනස් වෙන්න පුළුවන්. හැම රෙසිපි එකම වගේ ඔයාලට ඇහෙන එකම උෂ්ණත්වය තමයි 180ට බේක් කරගන්න කියන එක. හැබැයි ඒක හැම oven එකකටම මැච් වෙන්නේ නැහැ. ඔයාගේ oven එක ඔයාට හුරු කරගන්න ඕනේ මොන උෂ්ණත්වයටද හරියටම කේක් එකක් බේක් වෙන්නේ කියලා. oven එකත් එක්ක එන මැනුවල් බුක් එක හොඳින් කියවලා බලන්න. කේක් එකක් බේක් කරන්න කලින් අනිවාර්යෙන්ම ඔයා ගත්ත oven එකේ විස්තර ටික ඒ මැනුවල් බුක් එකෙන් හොඳට කියවලා දැනගන්න. හැම oven එකකම මෙන්න මේ වගේ මැනුවල් බුක් එකේ oven එකට අදාළ ෆන්ක්ෂන් කීස් ගැන ඔප්ෂන්ස් ගැන වෙන වෙනම විස්තර කරලා තියෙනවා. oven එකක් අලුතෙන්ම ඔයාලගේ ගෙදරට ගෙනාව නම් අනිවාර්යෙන්ම මැනුවල් බුක් එක හොඳට ස්ටඩි කරන්න. මමත් කේක් බේක් කරන්න ගත්ත මුල් කාලේ කේක් එක හරියට බේක් වුණේ නැහැ. අපි කාටත් මුලදි වර්ධිනවා තමා. ඒකට හේතුව මම කේක් එක කොච්චර හොඳට හැදුවත් oven එකේ ඔප්ෂන්ස් හරියට පාවිච්චි කරේ නැති හින්දා මගේ කේක් එක හරි ගියේ නැහැ. අන්න ඒ නිසා ඔයාලා කොච්චර හොඳට කේක් එක බීට් කරලා
ඉන්ග්‍රීඩියන්ස් හරියට මැනලා හැදුවත් oven එක පාවිච්චි කරන්න හරියට ඉගෙන ගන්න. දරපෝරණුවක් තුළින් අතීතයේ සිට පැවත ආ බේක් කිරීමේ කලාව නූතනයේ අද වන විට තාක්ෂණික දියුණුව පෙන්වමින් අපි කාටත් පහසු වෙන විදියට oven බවට පත් වෙලා තියෙනවා. ඉතින් කේක් එකක් බේක් කරනකොට ඔයාලගේ ගෙදර oven එක ගැනත් ගැටලුවක් මතුවුණොත් මට පහතින් කමෙන්ට් කරන්න. අනිවාර්යයෙන්ම පිළිතුරු සපයනවා. ඒ වගේම තමා දැනටමත් මාව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරලා යාළුවන්ටත් දැනුම බෙදා ගන්න මේ වීඩියෝ එක ෂෙයා කරන්න. ලයික් කරන්නත් අමතක කරන්න එපා. මේ වීඩියෝ එකෙනුත් ඔයාලා ගොඩක් දේවල් ඉගෙන ගන්න ඇති කියලා මම හිතනවා. තවත් වටින වීඩියෝ එකකින් හමු වෙනතුරු අදට මම ගිහින් එන්නම්. සතුටින් පරිස්සමින් ඉන්න.